කණ්ඩායම් රැස්වීමේද එහෙම යෝජනාවක් මම ඇහුවේ නැහැ. යූ ජජ්ජකට ටික ප්‍රේසං වෙන්න ඕනේ. මම දැක්ක ඊයේ මේ අමාත්‍ය 30 දෙනකින් යුතු අමාත්‍ය මණ්ඩලයක් නම් කළ සමාජ ශාලාවල ගියක් කළා තිබ්බා. ඒ ඇතුළේ විශේෂයෙන්ම කෘෂිකර්ම අමාත්‍යාංශය සහ විවිධ මනුෂ්‍ය සංගමේ අමාත්‍යාංශය ඒ අනුවම නම් වෙලා තිබුණා. ගුණින්ද දිසානායක මහතාට කෘෂිකර්ම සහ විවිධ මනුෂ්‍ය සංගම. ඒක ඔබතුමාලාත්තන් සාකච්ඡ කළා තියෙනවද? ඒ අය ඔබගේ පක්ෂය දෙන්න ඕනද නැත්නම් ශ්‍රී ලංකාවද කොහොමද වෙන්නේ? මම පළවෙනිම කියන්නේ මම ඒ ලයිස්ට් එක දැකලා නැහැ. ඉතින් ලයිස්ට් එක එක්කෙනා ලයිස්ට් හදනවා. නමුත් ඔබ සාකච්ඡාව ගැන ඇහුවේ නිසා කියන්න ඕනේ සාකච්ඡාවල් යනවා. ඒක තමයි ඇත්ත කතාව. සාකච්ඡාවල් යනවා. එතකොට මම කිව්වා වගේ ඒ අය එනවද නැද්ද කියන එක අපිට තීරණය කරන්න බෑ. ඒ අය තීරණය කරන්න ඕනේ එනවද නැද්ද කියලා. අපි විවෘතයි. එන කවුරු හරි එනවනම් අපේ පෙරමුණට බැඳෙනවනම් ඒ අයට එන්න පුළුවන්. ඒක අපි ඒකට විරුද්ධ නැහැ. ඒ අයට එන්න පුළුවන්. ඒ වගේම දුම්රිය මැදිරි සහ මේ එන්ජින් කීක ගෙනලා ගොඩ බෑව පමණයි ඊටපස්ව අමාත්‍යලයට යන්න උනා. අපිට ආරම්භයක් වෙනවා මේව එතුමා නැවතත් මේ ප්‍රවාහන අමාත්‍යාංශයේ දෙන්න පුළුවන් කියලා අහුවා කරා. ඒ මොන්සි පාට සිල් අමාත්‍යවරේ ඒක ඇත්තක් තියෙනවා. නෑ මම මෙතන පැහැදිලිව කියන්නට ඕනේ ඒ 30ක් ඉන්න ඕනේ. ඒ 30 තුල ආමාත්‍යාංශ තෝරන්න ඕනේ, තෝරලා එක දෙන්න ඕනේ. නමුත් ඒ තේරීම කරන්නේ අග්‍රාමාත්‍යතුමා. ඒ තේරීම කරන්නේ මොකද? නායකත්වය කියන්නේ ඒකයි. ජනාධිපතිතුමා තෝරනවා කවුද අගමැති වෙන්න ඕනේ කියලා. ඒ අගමැතිතුමාට පෙන්වන්න පුළුවන් වෙන්න ඕනේ පාර්ලිමේන්තු බහුතරයක් තියෙනවා කියලා. ඒ වගේම අගමැතිතුමා ඒ විෂය යෝජනා කරන්න ඕනේ. ඒක එක එක්කෙනාට ඕන ඕන විදිහට යෝජනා කරන්න බෑ. නායකයෝ ඉන්නවා. අගමැතිතුමා තමයි දැන් අපේ නායකයා. අගමැතිතුමා ඒක තෝරයි. ඉතින් ඒ 30 තුල කාටද මොනවද කරන්න කියන එක අගමැතිතුමා තෝරයි. ඔබතුමා කොහොමද අවසාන වශයෙන් කියන්නේ ජාතික රජයකට ඔබතුමා කැමති නැහැ කියන එක? ඉහළ සීමා කියන්නේ ඒකයි. ඉතින් ඔය ඔක්කොම වචනනේ. මේක මේ 30 දෙනෙක් ඉන්නකොට මම විශ්වාස කරනවා ඔය ව්‍යවස්ථාවෙන් ගත්තේ කරුණට පිට මේකත් 30කත් ජාතික රජයක් තමයි. මොකද ජනතාවට ඕන එක තමයි ජාතික කියලා කියන්නේ. පාර්ලිමේන්තුවේදී විපක්ෂ නායක දුවේ සම්බන්ධයෙන් ගැටලුවක් වදිනවා. දැන් සම්දානය වෙනම පක්ෂයක් ඉදිරි ඉන්නේ ජාතිකාන් වෙන. එතකොට විපක්ෂ නායක දුවේ මෛත්‍රී පක්ෂ මාත්‍රාට දෙනවද නැත්නම් පාර් සම්බන්ධ කරනවද? මේ දූර තිනවනේ පාර්ලිමේන්තුවේ අගමැතිකම විපක්ෂ නායකකම. මේක කාටවත් දෙන්නවත් කාටවත් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. විවස්ථාව ක්‍රියාත්මක වෙන්න ඕනේ. අතින් මේ තිබුණ ගැටලුව ඇවිල්ලා විවස්ථාව ගැන ගැටලුවක්. අගමැතිතුමා ඇවිල්ලා පාර්ලිමේන්තුවේ උපරිම විශ්වාසය දෙන පුද්ගලයා වෙන්න ඕනේ. එයාගේ මූණට කැමතිද අකමැතිද කියන එක දෙවෙනි කරුණක්. ඒ වගේම විපක්ෂ නායකතුමාව පත් කරන්න ඕනේ විපක්ෂයේ පත්වන පක්ෂවල බහුතරයේ තියෙන පුද්ගලයා තමයි විපක්ෂ නායක වෙන්න ඕනේ. විවස්ථාව ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඉතින් මම හිතනවා පාර්ලිමේන්තුවේ ඔක්කොම මන්ත්‍රීවරුන් බැඳී සිටිනවා විවස්ථාව හරියට ක්‍රියාත්මක වෙන්නේ ඒ අනුව තමයි විපක්ෂ නායකතුමාත් පත් වෙන්නේ. ඉතින් මං කිව්වා වගේ කැබිනට් මණ්ඩලය අවසන් වුණාට පස්සේ තමයි මේ තීරණය ගන්න පුළුවන්. මොකද ආණ්ඩුවේ කවුද ඉන්නේ කියලා බලන්න වෙනවා. ඊට පස්සේ තමයි මේ තීරණය ගන්න පුළුවන්. හැබැයි විවස්ථාව ඒ විවස්ථාව සම්පූර්ණ වෙන්නට ඕනේ. එතකොට විශාලම කොටස ඉන්නේ මහින්ද රාජපක්ෂට නම් ඒ අය විපක්ෂයේ ඉන්නවා නම් ඒක විවස්ථානුකූලව නම් ඒක අනිවාර්යෙන්ම ක්‍රියාත්මක වෙන්න ඕනේ. වැඩ කරන්න තනතුරු ඕනේ, වැඩ කරන්න පුළුවන් කියන්නේ වැඩ කරන්න. ඒක කැබිනට් එකට දුන්නා ඔබට.